වෙල්කම් කියලා පිළිගන්නවා අතත් හැමෝම Money With Nee YouTube channel එකට. ඉතින් තවත් affiliate lesson එකක් එක්කයි මේ ඇවිල්ලා ඉන්නේ. ඉතින් මේ කතා කරන්න යන්නේ මම මේක කලින් මේක කතා කරලා තියෙනවා. වැඩිපුරම හරි USA traffic එකක් එන. ඊට අමතරව තව top tier countries වලින් හොඳ traffic එකක් එන website එකක් ගැන තමයි මේ කතා කරන්න යන්නේ. United Kingdom, Canada, Australia වගේ රටවල් වලින්. හරිද? ඉතින් මේ වෙබ්සයිට් එක තමයි quora.com. හරිද? ඉතින් consistency මිලියන 600කට වඩා වැඩි traffic එකක් මන් තියෙනවා. හරිද? ඉතින් ලංකාවෙම ඉන්නේ මිලියන 20ක ප්‍රමාණයක් වගේ තමයි ලංකාවෙත් ඉන්නේ. ඉතින් ලංකාවේ ඉන්න population එකටත් වඩා වැඩි traffic එකක් මාසෙකට මේ Quora කියන වෙබ්සයිට් එකට consistency එනවා. ඉතින් මේකත් එක්ක මේකේ account හදාගන්නේ කොහොමද? අපි මේ space එකක් create කරන්නේ කොහොමද? ඒ වගේ දේවල් ගැන එක එක දේවල් මම මීට කලින් කතා කරලා තියෙනවා. හරිද? අද මම කතා කරන්න යන්නේ තවත් special method එකක් ගැන. හරිද? මේ Quoraත් එක්ක වැඩ කරන ඔයම් කියන්නේ method එකකට වඩා මේක එක trick එකක්. හරිද? මීට කලින් මේක පාවිච්චි කරලා නැතුව ඇති. අද ඒක ගැන කියනවා. හෙට තවත් මේ ගැන තවත් වීඩියෝ එකක් මම අරන් එනවා. ඉතින් ඊට කලින් කියන්න ඕන. ඉතින් තව affiliate marketing මගේ master course එකට තව discount එක offer වෙලා තියෙන තව එක දවසකට විතරයි. හරිද? ඉතින් මේ මාසෙට තව discount තව දෙකක් ඉතුරු වෙලා තියෙනවා. ඉතින් අද 20 වෙනිදා. ඉතින් කැමති කෙනෙක් ඉන්නවා නම් ඔයාලට මේක buy කරන්න පුළුවන්. buy කරලා මෙතනදී මම විතරම මේකේ කතා කරලා තියෙන්නේ. ඔයා affiliate marketer කෙනෙක් හැටියට. හරි. නැත්නම් CPA marketing කරන කෙනෙක් හැටියට හරි. එහෙම එනවා නම් ඔයා ඒවත් එක්ක වැඩ කරන හරිම ක්‍රම ටිකක් ගැන කතා කරලා තියෙනවා. ඒ කියන්නේ ඔක්කොම මම මෙතනදී free method ගැන කතා කරලා තියෙනවා. especially මම පාවිච්චි කරන special tricks ටිකක් මේක කතා කරලා තියෙනවා. මේව හරියටම 100% වැඩ කරනවා. හරිද? 100% වැඩ කරනවා. ඉතින් account creation part එකක් තියෙනවා. ඉතින් මේවා දැන් special method 1 ගත්තොත් මේකේ මම මුලින්ම account creation part එක කතා කරලා තියෙනවා. ඒ කියන්නේ මම තමතරව method එක explain කරලා තියෙනවා. හරිද? ඉතින් beginner level එකේ ඉන්න කෙනෙක්ට උනත් මේක ලේසියෙන්ම අල්ලගන්න පුළුවන්. ඉතින් මේ Quora එක වැඩ කරනත් ස්පෙෂල් ක්‍රමයක් ගැන මේවා වල කතා කරලා තියෙනවා. හරිද? ඊට අමතරව CPA marketing ගැන කතා කරලා තියෙනවා. ඉතින් තව මම ඉස්සල්ලාම offer කරපු discount එක තව එක දවසයි තියෙන්නේ. ඉතින් කැමති කෙනෙක්ට කියන්නේ තවත් ඉගෙන ගන්න. හරි. affiliate marketing ගැන තව දැනගෙන කියන්නේ special tricks එකක් දැනගෙන ඉස්සරහට යන්න ඕන නම් කැමති කෙනෙක්ට course එකට enroll වෙන්න පුළුවන්. හරි අපි අද වීඩියෝ එකට යමු. ඉස්සෙල්ලාම Quora account එකක් හදාගෙන ඉවර වෙලා දැන් මම කරන්නේ health and fitness කියන niche එක. මෙතනදී ඔයාලට වාගේ niche එක අනුව මේක කරගෙන යන්න පුළුවන්. ඉතින් මම මෙතන Quora එක හරහා මෙතන type කරලා මම ප්‍රශ්නයක් අහලා තියෙනවා. How do I get a flexible body as a woman? ඒ කියන්නේ නම්ශීලී ශරීරයක් ගන්න කොහොමද කියලා තමයි මේක අහලා තියෙන්නේ. හරිද? ඉතින් අපි normally දැන් සාමාන්‍ය මේ වගේ මෙහෙම ප්‍රශ්නයක් අහුවෙන් පස්සේ කොහොමද කරන්නේ? මේක copy කරා Google එකට ගියා. මේක paste කරානේ. මේ විදිහට නේ. ඒතකොට Google එකට ගියාන් පස්සේ මෙන්න මේ විදිහට අපි ඕන තරම් එක එක જાති ආටිකල්ස් වෙනවා බලා ගන්න පුළුවන්. හරිද? මෙතන තියෙනවා එක එක ආටිකල්ස්. හරි. මම මෙතන තමයි ඔය ට්‍රික් එක තියෙන්නේ. ඔයා කෙලින්ම යන්න මම මෙහෙමම තියාගෙන මම යනවා Google Translate එකට. Google Translate. හරිද? Google Translate එකට ගිහිල්ලා මම මේ හදාගත්තු ප්‍රශ්නේ මෙතනට ගෙනල්ලා copy කරලා paste කරනවා.
හරිද? ඊට පස්සේ මෙතන දැන් අපි දැන් ගත්තොත් මෙතන තියෙනවා එක ජාතියේ ලැන්ග්වේජස්. හරිද? අපි ගත්තොත් ඉතාලි තියෙනවා, ෆ්‍රෙන්ච් තියෙනවා, එතකොට තව මොනවද තියෙන්නේ? සර්බියන් තියෙනවා. එක ජාතියේ මේ ලැන්ග්වේජස් මෙතන තියෙනවා බලා ගන්න පුළුවන්. මම මේ ඉතාලිය ගන්නම්කෝ. හරි, ඉතාලියන් ගත්තාන් පස්සේ මෙන්න මේ අපි මේ ඉංග්‍රීසි වලින් ටයිප් කරපු එක මේ විදිහට ඉතාලියන්, ඒ කියන්නේ ඉතාලි භාෂාවට මේ ට්‍රාන්ස්ලේට් වෙනවා. හරි. ඔන්න බලන් ඉන්න මේක මම කොපි කරලා මේව Google එකේ පේස්ට් කරනවා. පේස්ට් කරන් පස්සේ හරි. කොහොමද ඒ කියන්නේ ෆ්ලෙක්සිබල් බොඩි එකක් ගන්න කියන එකට අදාළව ඉතාලි භාෂාවෙන්, ඒ කියන්නේ ඉතාලි වලින් තියෙන ආටිකල්ස් මෙන්න මේ විදිහට Google එකේ පෙන්නනවා. හරිද? හරි. ඊට පස්සේ මෙතන අපිට මේවා එකක්වත් තේරෙන්නේ නැහැ. හරි, ඉතාලි භාෂාවෙන් තියෙන මම මේ හිතන්නකෝ දැන් මම මේ පළවෙනි එක ක්ලික් කරනවා. පළවෙනි එක ක්ලික් කරලා මෙන්න මෙතන තියෙනවා උඩ තියෙන ඔප්ෂන් එක මෙන්න මේ වගේ ලකුණක්. මේකේ මම ඉංග්‍රීසි කියන එක ක්ලික් කරනවා. ඉංග්‍රීසි කියන එක ක්ලික් කරාන් පස්සේ මේ ඉතාලි වලින් තියෙන එක මොකද්ද වෙන්නේ? මේ ඉංග්‍රීසි වලට කන්වර්ට් වෙනවා. හරිද? ඉංග්‍රීසි වලට කන්වර්ට් වෙනවා. එන්න මේ විදියට. ඔයාලට තියෙන්නේ මේක ස්පෙෂල්ම ට්‍රික් එකක්. ඔයාලට තේරෙනවා ඇති. ඊට පස්සේ මම මෙන්න මේ ටික මෙන්න මේ විදිහට කොපි කරගන්න. දැන් මේක ඔයා දැන් හිතන්නකෝ how do I get a flexible body as a woman කියලා මේව ඉංග්‍රීසියෙන් ටයිප් කරා කියලා මෙන්න මේ ආටිකල් එක හොයාගන්න බෑ. මොකද මේකේ තිබ්බ ඉතාලි භාෂාවෙන්නේ. ඒතකොට ඉතාලි භාෂාවෙන් තියෙන එකක් මේව ඉංග්‍රීසියෙන් ටයිප් කරා කියලා එන්නේ නැහනේ. හරි. ඒක තමයි පාවිච්චි කරපු ට්‍රික් එක. ඊට පස්සේ මම මේකට මාස් එක දෙනවා. මාස් එක දීලා මේක මෙන්න මේ විදිහට අපි මේක හදාගන්නවා. ටික මම මේ හදාගන්නම්කෝ. හරිද? ඊට පස්සේ මෙන්න මේ ටික මම කොපි කරලා පේස්ට් කරගන්නවා. මේක කරන එකේ වාසිය මොකක්ද කියලා බලුවොත් ඇත්තටම දැන් සමහරක් වෙලාවට තනකෝ මේ Quora හරහා affiliate marketing කරන කෙනෙක් හරිද? මේ අපි මේ කරපු විදිහටම Google එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට ආටිකල් අරගෙන copy paste කරලා දාන්න පුළුවන්. හරි. අපි කරන්නේ තේ දෙයක් තමයි. හැබැයි පොඩ්ඩක් වෙනස් විදිහකට. හරි. මේ විදිහට තමයි මේක දාන්නේ. ඊට පස්සේ මෙන්න මේ ටික මම copy කරගන්නවා. මෙන්න මේ විදිහට copy කරගෙන ලස්සන ආටිකල් එකක් මේ විදිහට හදාගන්නවා. හදාගෙන මෙන්න මේ විදිහට තියෙන මේ links තියෙන ඒවා මම remove කරගන්නවා. හරි, මේක remove කරගන්නවා මේ විදිහට. තවත් links තියෙන තැන් මොනවද කියලා මම පොඩ්ඩක් බලන්න ඕන. බලලා ඉවරලා ඔයාලට ඕනනම් image එකක් මේකට add කරගන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෑ. image එකක් add කරගන්න එක හොඳයි. එතකොට මේ attractive ගතිය වැඩි. හරිද? මම flexible කියලා මම Google එකේ type කරන්න. type කරලා මෙන්න මේ විදිහට මෙන්න මේ image එක මෙන්න මේ image එක ගන්නවා. මම ඒක save කරගන්නවා. save කරගෙන මෙන්න මේ විදිහට මම මේ image එක add කරනවා. මේ විදිහට මම image එක add කරගත්තා. add කරගෙන මම මෙන්න මේ විදිහට මේ තනින් තියෙන මේ title මේව highlight කරලා හරි highlight කරලා
මෙන්න මේ පොඩි මෙන්න මේ වගේ වැඩක් කරනවා. දැන් මේ hyperbolic strength for women මේ stretching body එකක් හදාගන්න එකට අදාළව product එකක් තියෙනවා Digistore 24 එකේ. හරිද? මම මේ දේවල් කරන විදිය ගැන මේ මීට කලින් කතා කරලා තියෙනවා. මම දැන් ආයෙ කතා කරන්න යන්නේ. හරිද? course එකෙත් මම A to Z මේව ගැන කතා කරලා තියෙනවා. මම ඒකට හරියන්න landing page එකක් මෙන්න මේ විදිහට හදාගත්තා. හරිද? මෙන්න පහළ තියෙනවා. මම පහළම link එක දාලා තියෙනවා. මෙන්න මේ link එක අරගෙන copy කරා මෙතනට paste කරා. හරිද? මතන මත තියාගන්න මේ Google site මේ landing page link පාවිච්චි කරන්න මේ direct link දාන්න යන්න එපා. එතකොට දැන් වෙනවා account එක මේ ඉක්මනින්ම suspend කරගන්නත් පුළුවන් මේ මේව කරොත්. ඒක නිසා මේ ඒ විදිහට දාන්න යන්න එපා. හරිද? මම දෙක තුන කර දාලා තව දාන්න මම මෙතන view more කියලා දානවා. view more කියලා දාලා කිසිම වෙලාවක මේ click here buy this අන්න ඒ වගේව දාන්න යන්න එපා. ඒවා මේ Quora එකට පොඩ්ඩක් නිකන් අරහන් වචන ඒවා. හරිද? මේ අපි දාපු answer එක restrict වෙන්න ඉඩ තියෙනවා. එහෙම දාලා මම මේක post එකක් ඇටියට මේ විදිහට දානවා. ඉතින් මේ විදිහට තමයි එකත් එක්ක වැඩ කරන්නේ. ඉතින් මේක එක method එකක්. මෙන්න මේකෙම ඊළඟ part එක මම තවත් විදිහකට කතා කරනවා. හෙට හරිද? හෙට තියෙන වීඩියෝ එකේදී. ඉතින් මේ වීඩියෝ එක අදට මෙච්චරයි කතා කරන්නේ. ඉතින් ඔයාලට Money With Nee channel එකට අලුත් කෙනෙක් නම් channel එකේ වීඩියෝ ටිකක් ඉස්සල්ලාම බලලා ඉන්න. බලලා ඔයාලට දෙයක් ගන්න තියෙනවා නම් හොඳනම් බලලා subscribe කරන්න. ඉතින් මම රිලීස් කරපු affiliate marketing course එක ගැන වැඩි විස්තර මෙන්න මේ වීඩියෝ එකේ තියෙනවා. ඒ වීඩියෝ එක බලන්න පුළුවන්. ඊට අමතරව community post දාලා තියෙනවා. ඒකෙන් උඩට බලන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි මේ වැඩේ වෙන්නේ. හෙට මම අලුත් Quora ගැන තවත් වීඩියෝ එකක් කරනවා. ඉතින් ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙනකම් thank you. ගිහින් එන්න.